ඔන්න අපි අද විස්තර අරගෙන ආවේ මේ ලෝකෙ ලොකුම පෑන ගැන. මේ පෑන ඉතින් ඇත්තටම ලියන්න පුළුවන් විදිහේ බෝල් පොයින්ට් පෑනක්. ඉන්දියාවේ හයිද්‍රාබාද් නගරයේ පදිංචි ප්‍රසිද්ධ කලාකරුවෙකු වුණ ආචාර්ය මකුනුරි ශ්‍රීනිවාස තමයි මේ පෑන නිර්මාණය කරලා තියෙන්නේ. මේ පෑනේ දිග මීටර් 5.5ක්. බර කිලෝ 37.2ක්. මේක හදලා තියෙන්නේ සම්පූර්ණ ලෝහ හා ශක්තිමත් අමුද්‍රව්‍ය වලින්. සාමාන්‍යයෙන් බෝල් පොයින්ට් පෑනක බෝල් ටිප් එක මිලිමීටරයක් තරම් තමයි වෙන්නේ. ඒත් මේ පෑනේ බෝල් ටිප් එක සෙන්ටිමීටරයක් තරම් විශාලයි. මේ පෑනට ලීටරයක තරම් තින්ත පුරවලා තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය පෑනක තින්ත වගේ දහස් ගුණයක් තීන්ත මේකේ තියෙනවා. ඉතින් මේ පෑනට යොදාගෙන තියෙන්නේත් සාමාන්‍ය පෑන් වලට යොදා ගන්න තින්තම පොඩ්ඩක් විතර වෙනස් කරලා. ඝනත්වය එහෙම අඩු වෙන්න. නිල් පාටින් තමයි මේ පෑනෙන් ලියවෙන්නේ. ලියද්දි තීන්ත බෝල් ටිප් එකට ගලාගෙන එන්න නලයක් සවි කරලා තියෙන්නේ. ඒ වගේම ලීක් නොවෙන්න හොඳින් සීල් කරලා. ලෝහ වලින් හදපු තීන්ත ටැංකියක් තමයි පෑන් කූර විදිහට ඇතුලේ තියෙන්නේ. මේ පෑන හදන්න මාස ගණනාවක් ගත වෙලා. කොහොම හරි 2011 දී තමයි වැඩ නිම කරලා මේ පෑන ගිනස් වාර්තා පොතට ඇතුළත් වෙන්නේ. එහෙනම් තවත් දවසක හරියටම මේ වෙලාවට හමු වෙමු. රැඳී ඉන්න අපිත් එක්කම මේ ලෝකෙ ලොකුම දේ හොයන මෙගා ලිස්ට්..